ඉතින් ඔන්න අපි සෝදානම් නිර්වගේ මාත් පහපත් කම පිළිබඳව ඔබව දැනුවත් කරනවා. ඔබ දන්නා මේ නිෂ්පාදනයේ හරහා තමයි මුලින්ම නිර්වගේ මාත් පහපත් කම පිළිබඳව ඔබව දැනුවත් කරේ. ඊට පස්සේ බොහෝ දෙනෙක් වෙන් රෝගී මාත් පහපත් කම පිළිබඳව දැනුවත් වුණා. නමුත් අද වෙනකොට බොහෝ දෙනෙකුට ගැටලු තිබෙනවා මේ නිර්වගේ මාත් පහපත් කම කොහොමද අපේ ජීවිතයට ළඟා කරගන්නේ කියලා. ඉතින් අපි සෝදානම් නිර්වගේ මාත් පහපත් කම හරහා ඔබේ සුන්දරත්වය තවතවත් වැඩි දියුණු කර දෙන්න. ඉතින් මේ පිළිබඳව වෙනත වගේම අද දවසේදීත් ඔබව දැනුවත් කරන්න අපේ මැදිරියට ආවෙත් තිබෙනවා ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනියක් ඇයි වගේම තමයි හෙයන් බියුටි ක්ලස්ටර්හි සභාපතිතුමිය බවට පත් වෙන්නේ ඇයයි චැකි අපොන්සෝ අයිවන් සබුදස්සන කම්බට සබුදස්සන ඒ වගේම තමයි අපි නයිව් හර්බ්ස් නිෂ්පාදනයන් පිළිබඳව කතා බහ කරනකොට නිරන්තරයෙන්ම වෛද්‍යවරයෙක් අපේ මැදිරියට එනවා ඒ නිෂ්පාදනයන් පිළිබඳව කතා බහ කරන්න. මොකද නයිව් හර්බ්ස් නිෂ්පාදනයේ නයිව් රෝස් නයිව් ෆයානස් කියන මේ නිෂ්පාදනයන් පිළිබඳව නිරන්තරයෙන්ම අපි ඔබව දැනුවත් කරන්න අවශ්‍ය වෙන නිසා වෙන්න. ඉතින් අද දවසේදී බටහිර වෛද්‍ය හොදිත වික්‍රමසිංහ මහතා අපිත් එක්ක එකතු වෙලා ඉන්න වෛද්‍යතුමනි අයිබන් සුබදාසන. ඉතින් අපි දන්නවා නයිව් හර්බ්ස් නිෂ්පාදනයත් එක්ක බොහෝ දෙනෙක් එකතු වෙලා ඉන්නවා, එකතු වෙන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඒක නිසා වෙන්න නිරන්තරයෙන් නොවුන්ගේ තිබෙන ගැටලු ඉදිරිපත් කරන්න අමතක කරන්නේ නැහැ. අදත් ඒ ආකාරයෙන්ම ගැටලු බොහොමයක් තිබෙනවා. නමුත් අපිට ලැබෙන කාල වේලාව තුළදී ඒ ගැටලු වලට විසඳුම් ලබා දෙන්න අපි සූදානම් වෙලා ඉන්නවා. මුලින්ම තෝරා ගන්නවා ජැකි ඔබට ඉදිරිපත් කරපු ගැටලුවක්. දෙහිවල සිට නිලුක්ෂි නානායකාර තමයි මේ ආකාරයෙන් ගැටලු ඉදිරිපත් කරන්නේ. ඇය සඳහන් කරනවා ජැකි මිස් ඔයා කිව්වට බයෝටින් 0.5ට අඩුවෙන් ලබා ගන්න කියා නයි ෆයානස් එක තිබෙන්නේ 200ක්නේ. හැබැයි ඒකේ මිලිග්‍රෑම් වෙනුවට මයික්‍රෝග්‍රෑම් තමයි තිබෙන්නේ කියලායි සඳහන් කරලා තිබුණා. මම මීට පෙර ගත්තේ මිලිග්‍රෑම් 5ක් තියෙන එකක්. ඒ අය ඒ දවසේ සඳහන් කළේ බයෝටින් වැඩියෙන් තිබෙන්නේ ඒගේ ඒ කැප්සියුල් එකේ බවයි. ඇයි ඉතින් ඔයා කියන්නේ වැඩියෙන් ගන්න එපා කියලා? පළවෙනිම දේ බයෝටින් ලංකාවේ නීතිය අනුව බයෝටින් තියෙන්න ඕනේ 0.5යි මිලිග්‍රෑම් MG කියන එක. මිලිග්‍රෑම් 0.5 පහයි තියෙන්න පුළුවන්, ඊට අඩු තියෙන්න පුළුවන්, ඊට වැඩි වුණොත් අධිමාත්‍රාවක්. අධිමාත්‍රාවක් බයෝටින් ගත්තම වෙන්නේ අධික ලෙස කුරුලෑ හට ගන්නවා, බිබිලි ඇක්නි එන්න ගන්නවා. ඉතින් ඒක මේ අපිවත් ආයුෆාම ආයතනයවත් මේ ජැකි අපොන්සෝවත් හදපු නීතියක් නෙමෙයි, ඒ තමයි සැබෑ తත්වය. එතකොට දැන් අපේ කැප්සියුල් එකේ නයිෆ් ෆයනස් එකේ 200යි MCG කියලා ගහලා තිනවා. ඒ කියන්නේ මිලිග්‍රෑම් 200ක් නෙමෙයි, MCG කියන්නේ මයික්‍රෝග්‍රෑම්ස්. මයික්‍රෝග්‍රෑම් 100ක් කියන්නේ 0.1, 0.1. එතකොට මේ 200යි MCG කියන්නේ 0.2 අඩංගු වෙන්නේ. උදේට එක කැප්සියුල් එකක් ගද්දි 0.2ක් ඇඟට යනවා, හැන්දෑවට එකක් ගද්දි 0.2ක් ඇඟට යනවා, එකතුව 0.4යි. ඒත් 0.5ට වඩා අඩු මිලිග්‍රෑම් ප්‍රමාණයක්. MCG නෙමෙයි, මයික්‍රෝග්‍රෑම් කියන්නේ MCG. නමුත් ඒක මිලිග්‍රෑම් වලට හැරෙව්වම මුළු දවසටම කැප්සියුල් දෙකක් ගත්තත් ඇඟට යන්නේ 0.4යි. ඉතින් නීතියට හිස නමලා මම හිතන්නේ අයිෆම ආයතනය හදලා තියෙන හැම කැප්සියුල් එකක්ම, ඒ හැම අඩංගු ද්‍රව්‍යයක්ම නීතිය ගරුක හදලා තියෙන්නේ. අධිමාත්‍රාවල් කිසිම දෙයක් නැහැ. විටමින් E ගත්තත් 15.5 කැප්සියුල් දෙකක් ගන්නකොට ඒකෙන් ඇඟට යන්න ඕනේ 15.5 එකතුව දවසටම ආහාර අතිරේකයකින්. ඊට වඩා ගන්නවා නම් ඔබ වෛද්‍යවරයෙක් හමු වෙලා, වෛද්‍යවරයා ඔබට කිව්වොත් විටමින් E අඩුවක් තියනවා කියලා, එහෙම කැප්සියුල් එකක් දෙයි. එහෙම නැතුව නිකන් ගිහිලා ආහාර අතිරේකයක් ගන්න බැහැ. අධික අධිපෝෂණයක් තියෙන, ඒ කියන්නේ අධිමාත්‍රාවක් තියෙන එහෙම ගන්න බෑ. මැංගනීස් සිලිකන් සෝඩියම් කියන වචන. මෙතන මැංගනීස් එක ගොඩක් අය පටල ගන්නවා මැග්නීසියම් කියලා. මැග්නීසියම් නෙමෙයි, මැංගනීස් සිලිකන් සෝඩියම් අංශු මාත්‍රයක්වත් 0.1ක්වත් තියෙන්න බෑ ආහාර අතිරේකයක. මොකද ඒක බෙහෙත් ගණයට අයිති වෙන්නේ, තෙරපියුටික් ගණයට. එහෙම අඩංගුණම් ගන්න එපා. ඔබ ගන්න කැප්සියුල් එක අතට ගන්න, අරගෙන කියවන්න අමුද්‍රව්‍ය අඩංගු ද්‍රව්‍ය කියවනකොට මැංගනීස් සිලිකන් සෝඩියම් අඩංගු නම් 0.1ක් හරි ගන්න එපා. ගන්න එපා කියන හේතුව සෝඩියම් වගේ දෙයක් අපි නිකන් ලේසියටම ගමුකෝ. සෝඩියම් ඇඟට ගියොත් ප්‍රෙෂර් තියෙන කෙනෙක්, දන්නේ නැතුව හයි බ්ලඩ් ප්‍රෙෂර් තියෙන කෙනෙක් සෝඩියම් ගත්තොත් ඒක තවත් ඉහළ ගිහිල්ලා ඒ ප්‍රතිශතය නොයෙකුත් ලෙඩ රෝගවලට අතවනන්න පුළුවන්. මම හිතන්නේ මේ ડોක්ටර් ඉන්න ડોක්ටර් ඊටත් වඩා හොඳටම තේරුම් කරයි වෛද්‍යම පැත්තෙන්. අපි කොහොමටත් දන්නවා අපි කන ලුණු ප්‍රමාණය දවසකට ගන්න ඕන ප්‍රමාණයට වඩා ඕන තරම් වැඩියෙන් ගන්නවා අපි කෑමට ලුණු දාන එකෙන්. මොකද අපි හොඳට කටට ලුණු ඇඹුල් කන జాතියක්, සිංහල జాතිය කියන්නේ. හොඳට මම හිතන්නේ ලංකාවේ හැමෝම, සිංහල දෙමළ කියලා නැහැ, හැමෝම හොඳට ලුණු ඇඹුල්
දාලා කන జాතියක්. ඉතින් ඒ අවශ්‍ය ප්‍රමාණයටත් වඩා ලුණු ඇඟට යනකොට ඇයි ඕගලන් ගෙවලා සෝඩියම් ඇඟට දාගන්නේ? දාගෙන ලෙඩවලට අතවනන්න එපා. මොකද මැංගනීස් ගත්තත් අපි බොන තේ කෝප්පෙත් ඒක තියෙනවා. අපි ගන්න ආහාරවල හැම දෙයකම මේ මේවා අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩංගු වෙනවා. ඉතින් ඇයි අපි ගෙවලා ඒවා ආයි ඇඟට ආහාර අතිරේකයකින් දාගන්න හිම කරන්න එපා. මතක තියාගන්න ඔගලන් ගන්න කැප්සියුල් එක තාම ඔබට ෂුවර් නැත්තම් ඒක හොඳද නැද්ද කියලා අපිට දුරකථන ඇමතුමක් දීලා ඒකේ නම කියන්න අපි කියන්නම් හොඳ එකක් නම් ගන්න දිගට මේක ගන්න කියලා අපි කියනවා. එහෙම නැතුව ඒක බෙහෙත් අඩංගු නම් ඒක ඇඟට අහිත කරයි නම් ඒකත් අපි උපදෙස් දෙනවා. අනේ මේ ළඟට තෝරාගත්ත වෛද්‍යතුමනි ඔබතුමන්ට කොට්ටාවේ සිට එරික අත්නායක කියපු ගැටලුවක් ඇයි සඳහන් කරනවා. අනේ ඩොක්ටර් සමහර වෛද්‍යවරු කියනවානේ මැංගනීස් සිලිකන් සෝඩියම් අඩංගු ඒවා ලබා ගන්න යයි නිර්දේශයන් කරනවා කියලා ඇයි සඳහන් කරනවා. දැන් ඔබතුමන් කියනොත් වෛද්‍යවරයෙක් විදිහට ඒ සඳහා පිළිතුරු බලාපොරොත්තු වෙනවායි. ඇත්තටම මෙතුමිය හොඳින්ම පැහැදිලි කරා මොනවාද තියෙන්නේ මොන වගේ දේවල්ද අපි ආහාරයට ගන්න දේවල් වල තියෙන්නේ සෝඩියම් කොහොමද මැංගනීස් කොහෙද තියෙන්නේ. ඉතින් මේ මට කියන්න ඕනේ දැන් සෝඩියම් ගත්තොත් එහෙම මෙතුමිය සඳහන් කළ ආකාරයටම අපි හොඳට ලුණු කන జాතියක්. ඉතින් ඒ නිසා සෝඩියම් ඕනේ කොච්චරද දවසට මිලිග්‍රෑම් 2300ක් පුද්ගලයෙක්ට ඕනේ. ඉතින් අපි තේ හැන්දක මිලිග්‍රෑම් 2300ක් තියෙනවා. මේ 2300 කියන්නේ ඉහළ මට්ටම. ඉතින් ඊට වඩා 1500 2300 අතර ප්‍රමාණයක් තමයි දවසකට සෝඩියම් ඕනේ. ඉතින් අපි කන කෑම වලින් මම හිතන්නේ හැමෝම මේක අභිභව ගන්නවා. අපි කෑම වලින් විතරයි. ඉතින් තවත් කැප්සූල් එකකින් ඒක આવොත් කොයි වගේ දෙයක් වෙයිද කියන එක ඉතාමත් බරපතල කාරණයක්. ඒකට හේතුව ප්‍රෙෂර් එක, ඒකට ඩයඩියා තත්ත්ව, ඒකට සාමාන්‍යයෙන් ඇඟේ තියෙන ලවණ ප්‍රමාණය තියෙන මේ සමතුලිතභාවයේ බිඳ වැටෙනවා. එතකොට වෙන වෙන රෙඩ රෝග එනවා. මං හිතන්නේ ඒ තාම බලපතර බරපතල ප්‍රශ්නයක්. ඒක නිසාම මේ සෝඩියම් මැංගනීස් සිලිකන් තියෙන දේවල් අපි ගනිද්දි ඒක අපිට අවශ්‍ය නම් විතරක් වෛද්‍යවරයා නිර්දේශ කරයි. නැතුව අපි ඒක ගනිද්දි ගොඩාක් ප්‍රශ්න වෙන්න ඕන. එදින් නන්ද තවත් ගැටලුවක් තෝරා ගන්නවා. කොහොල සිට මාලිකා අත්තනපාල මාලිකා රත්නපාල එපො ගැටලුවක් තමයි ජකේ ඔබට සඳහන් කරනවා. මම ගොඩක් ක්‍රීම් වර්ග ගාලා තියෙනවා. ඒත් කිසිම ගැඩියක්වත් ආසන්න තත්ත්වයක්වත් නැහැ. කල්වීම පමණයි තිබෙන්නේ. එතකොට මට නයිම් ෆෙයර්නස් ලබා ගන්න පුළුවන්ද කියලා. ඔව් ආසාදන තත්වයක් නැහැ කියන්නේ උඩින් බලලා ගොඩක් අය මූණ බලලා කියනවා මූණේ කිසිම ආසාදන තත්වයක් නැහැ කියලා. නමුත් ජීවිතේ යම් දවසක මම ජීවිතේ යම් දවසක කියලා කියන්නේ ගොඩක් අය හිතනවා අවුරුදු 5කට ඉස්සලා ක්‍රීම් එකක් ගාලා දැන් මේ අවුරුදු 5ේම මුකුත් නොගා හිටියම ඒ ඇතුල් වෙච්ච රසායනික ද්‍රව්‍ය එහෙමම ඉවතට ඇවිල්ලා කියලා. එහෙම එන්නේ නැහැ. සෛල ඇතුල්ට අහිතකර රසායනික ද්‍රව්‍යයක් හයිඩ්‍රොක්විනෝන් එහෙම නැත්නම් රසදිය මේ තහනම් කරපු දේවල් ඒ වගේම අධික ලෙස අධි මාත්‍රාවක් කෝජික් ඇසිඩ් ගියෝතින් සෛල ඇතුළට තවත් ගොඩක් තියෙන අහිතකර රසායනික ද්‍රව්‍ය එහෙම ඇතුළට ගියාට පස්සේ ඒක කොච්චර කාලයක් ඒක නවත්තලා තිබ්බත් ගාන ඒක නවත්තුවත් ඒක ආයි ඉවතට එන්නේ නැහැ. ඒක වර්ධනය වෙවි ඒ ආසාදන තත්වයේ ඇතුලේ තියෙනවා. ගොඩක් අයට පිට දානවා සමහර අයට ඇතුලේම වර්ධනය වෙවි තියෙනවා. මේ පිට දාන අයට වඩා ඇතුලේ වර්ධනය වෙන එක ඉතාමත්ම භයානකයි. මොකද ඇඟ ඇතුලේ කියන්නේ බියුටිෂන්ස් ලවන අපිට බියුටි තෙරපිස්ලාටවත් ඒක අල්ලන්න බෑ. ඒක වෛද්‍යවරුන්ම හොයා ගන්න ඕනේ වකුගඩුව වලට බලපාලාද, ලිවර් එකට බලපාලාද, හાર્ට් එකට බලපාලාද කියලා බියුටිෂන්ස්ට කියන්න බෑ. ඉතින් එවැනි දෙයක් පිට දැම්මොත් අපිට ආසාදන තත්ත්වේ සුව කරන්න පුළුවන්. ඒකයි අපි කියන්නේ පිට දානකම් ඉන්න නැතුව ඇවිල්ලා සෛල ඇතුලේ චෙක් කරගන්න ඇනලයිසර් මැෂින් එකෙන් අපේ කටුබැද්දෙත් මීගමුවෙත් අපි නොමිලේ හැම චෙක් කරන්නේ. මේ අවස්ථාව බාර ගන්න කියලා අපි කියනවා. මොකද මේ chance එක ඔයගලන්ට ආයි හම්බෙන්නේ නැහැ. හැම චෙක් කරනකොට ඔයගලන්ටම බලා ගන්න පුළුවන් ඇතුලේ කොච්චර ඩැමේජ්ද කියලා. ගාලා නැත්තම් ක්‍රීම් එකක් කිසිම ක්‍රීම් එකක් ගාලා නැත්තම් ඔයගලන්ට පුළුවන් හැමට ගැලපෙන විදිහට ඩේ ලෝෂන් එක නයිට් ක්‍රීම් එක දෙකම ෆෙයර්නස් අපේ තියෙන්නේ. ඒ දෙක ගන්න පුළුවන් හැමට ගැලපෙන ෆේස් වොෂ් එකත් එක්ක. අධික ලෙස තෙල් තියෙනවා නම් T3 ෆේස් වොෂ් එක එහෙම නැත්නම් ඔබට ඇලෝ ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ තුන එකට පාවිච්චි කරන ගමන් නයිෆෑනස් කැප්සියුල් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ආසාදනයක් නැත්නම් ආසාදනේ තියෙනවා නම් නයිෆෑනස් වලට දැම්මම යන්න එපා. ඇලෝ ෆේස් වොෂ්, ඇලෝ ජෙල් සහ නයිව් රෝස් ඒ තුන එකට පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් නයිෆෑනස් එක ඔයගලන්ට ගන්න පුළුවන් දිගටම උදේට එකයි රෑට එකයි. නයිෆෑනස් එකෙත් ඉතාමත්ම සුවිශේෂයි තියෙන සංඝටක හැම දෙයක්ම එක්ක බීටා කැරොටින් ඉතාමත්ම සුවිශේෂයි. මොකද අහිතකර හිරු කිරණත් එක්ක සටන් කරන්න පුළුවන් එකම ඉන්ග්‍රීඩියන්ට් එක. ලංකාවට ඒක අත්‍යවශ්‍යයි. බීටා කැරොටින් ගොඩාක් කැප්සියුල් වල නැහැ. දැන් මේ බීටා කැරොටින් තියෙන එකෙන් වාසියක් වෙන්නේ හිසේ සිට පතුල දක්වාම සන් ප්‍රොටෙක්ෂන් එකක් අපි ගෑවා වගේ වෙනවා. ගෑවටත් වඩා මේක අභ්‍යන්තරව ගන්න දෙයක්. මුළු
ඇඟම කෙස් පවා මේ ආයිතකර හිරු කිරණ වලින් ආරක්ෂා වෙනවා. ඉතින් ඒක තමයි විය යුත්තේ. ඒකට අමතරව ෆෑනස් ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩාක් තියෙනවා. ඒ වලින් වෙන දේවල් අපි ඔයගලන්ට දැනුවත් කරන්න. ඒක ගැන ආසාය. ඒ කියන්නේ නයිෆ් ෆෑනස් ගන්න බලාපොරොත්තු වෙන අය අපිට දුරකථන ඇමතුමක් දෙන්න. අපි වැඩිදුර විස්තර පැහැදිලි කරලා දෙන්න. ඔව් ඉතින් දුරකථන අංකයන් සඳහන් කරන්නම් ඔබට වැඩි විස්තර දැනගත හැකි 077.10.37.95 077.10.37.97 ඔබට ලියන්න හැකියාවක් තිබෙනවා අයිෆා මෑනියු ට්‍රපුත්ගල්ක සමාගම මායිලිය ජයල කියන ලිපිණයට Facebook පිටුවට ඔවුන්ගේ පිවිසෙන්න නයිෆ් හබ්ස් කියන Facebook පිටුවට පිවිසෙන තුන් ඔබට වැඩි විස්තරයන් දැන කියා ගන්න හැකියාවක් තිබෙනවා මේලඟට තෝරාගත්ත එමිලිපිටියේ සිට සුරණි කල්පනා වෛද්‍යතුමාලින් ඉදිරිපත් කරපු ගැටලුවක් කැයි සඳහන් කරනවා මගේ මුහුණ හොඳ ක්ලියර් ගතියක් නයිව් රෝස් වලින් ලැබී තිබෙනවා තාමත් හැබැයි කැළලි තත්වයක් තිබෙනවා ඒකට නයිව් ෆෑනස් ලබා ගත හැකිද කියලා තමයි අය අහන්නේ නයිව් රෝස් වලින් එයාට හොඳ ක්ලියර් ගතියක් තියෙනවා ඔව් එයාට ගන්න පුළුවන් මොකද නයිව් ෆෑනස් වල තියෙන්නේ ඇත්තටම එයාගේ හැමේ තියෙන සමහර කැළ නයිව් රෝස් වලට වඩා නයිව් ෆෑනස් වලින් නැති මට්ටමට පත් කරනවා ඒකට උදාහරණ වශයෙන් කියනවා නම් අපි වීට් ජර්ම් ඔයිල් කියන්නේ ඒකේ B3 ෆෝලික් ඇසිඩ් තියෙන සංඝටක සමූහයක්. ඉතින් ඒකෙදි ඇත්තටම අර අඩුම මට්ටමේ තියෙන වලවල් පවා ඉතාමත්ම හොඳින් රෙපයර් කරලා හැම එක මට්ටමට ගන්නවා. ඒ වගේ දුර්වර්ණ වෙච්ච තැන් එක මට්ටමට ගන්න අකයි බෙරි. ඒ වගේම තව නියසනමයිට් කියන්නේ ඇත්තටම නියසින් කියන විටමින් B3 සංඝටකයක්. එහෙදිත් කරන්නේ අදෝරක්ත අඩු ආර්ද්‍රතාවයේ ওই වගේ තියෙන පරිසර සාධක නිසා ඇතිවෙන හැමේ තියෙන දුර්වර්ණ වීම ලපකැලන් ඉතාමත්ම හොඳින් හොඳ මට්ටමට පත් කරනවා. ඉතින් මේ දේවල් මං හිතන්නේ එයාට ගොඩාක් ප්‍රයෝජනවත් වේ. දැන් මේ ඉතින් සඳහන් කරාකට ගොඩාක් සංඝටක තියෙනවා. ඉතින් මේවා අපි එක එක විදියට කැටගරයිස් කරලා තියෙනවා. ඒ කියන්නේ සමහර ඒවා හිසකෙස් අස්ති හමට ඒ විදිහට ඊළඟ ඒවා යන්නේ හැමේ තියෙන අභ්‍යන්තර පටක වර්ධනයට ග්ලූටතයොන් වගේ දේවල් හැමේ තියෙන අභ්‍යන්තර පටක වර්ධනය කරන ඒවම අභ්‍යන්තර පටක හානියු පටක නැවත රිපෙයා කරන ඒ වගේම මේකෙන් ප්‍රතිශක්තිකරණිකුත් අපිට ලබා දෙනවා. ඉතින් මේ වගේ දේවල් වලින් එයාට මම හිතන්නේ ඉතාමත්ම උසස් පැහැදිලි පැහැපත් සමක් ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් ගැටලුවක් තෝරා ගන්න ඕන ආරම්භල සිට හේෂානේ එවල තියෙන දැන් ටිකක් වෙනස් වූ ගැටලුවක් යකේ ඉදිරිපත් යන්නේ අනේ මේ සමෙහි වර්ගයේ ස්වාගතය කිය ආකාරය පිළිබඳව පැහැදිලි කරන්න කියලා. ඔව් සමේ වර්ගයේ ඊටාත්ම ලේසි හඳුනා ගන්න නමුත් බ්ලීචින් ආසාදන තියන අය සමේ වර්ගය අනුව කිසිම දෙයක් පාවිච්චි කරන්න එපා. බ්ලීචින් ආසාදන වලට තියෙන එකම විසඳුම නයිව් හර්බ්ස් එකේ ඇලෝ ෆේස් වෂ් ඇලෝ ජෙල් සහ නයිව් රෝස් පමණයි. මොකද බ්ලීචින් ආසාදන තියන අයට ඇයි මම කියන්නේ සමේ වර්ගය තෝරා ගන්න එපා කියලා. අද වියලි සමක් තියෙන්න පුළුවන් හෙට වෙද්‍ය තෙල් සහිත සමක් වෙන්න පුළුවන් නැවත හොඳටම සංවේදී සමක් වෙන්න පුළුවන් ඒ හැම කන්ෆියුස් වෙලා හැමට තේරෙන්නේ නැහැ කොයි විදිහට ඉන්න ඕනේ කියන එක ඒ පැටලවිල්ල තියෙනවා බ්ලීචින් ආසාදනයේ තියෙනකොට එහෙම නැති අයට මේ ටී අකුරක් ඉංග්‍රීසි ටී අකුර මූණේ ඇන්දොත් නල්ල ප්‍රදේශයේ නහය දෙපස සහ නිකට තෙල් වෙලා කඹුල් දෙපැත්තේ නෝමල් හෝ වියලි සමක් නම් ඒක මිශ්‍ර හමක් ගොඩක් වෙලාවට සාමාන්‍ය සමක් ලංකාවේවත් කොහෙවත් දකින්නට ලැබෙන්නේ නැහැ. ඉතාමත්ම කලාතුරකින් සාමාන්‍ය සමක් තියෙන්නේ. මොකද සාමාන්‍ය සමක් කියන්නේ රෝස පහට ඉතාමත්ම වෙල්වට් ස්වභාවයෙන් තියෙන සමක්. එහෙම සමක් අපිට නම් අහුවෙලාවත් නැහැ හමත් චෙක් කරද්දී ආසාවටවත්. ඉතින් එවැනි සම්වර්ග හම්බෙන්නේ නැහැ. ගොඩක් අයට තියෙන්නේ මේ මිශ්‍ර හමක්. අධික තෙල් සහිත සම ඉතාමත්ම පහසුවේ හඳුනා ගන්න මුළු මූණෙම තෙල් තියෙනවා. හැම තැනම තෙල්. ඉතින් ඔයගලන්ට ලේසිම දේ තමයි රාත්‍රී කාලයට මුකුත්ම නොගා නිින්දට ගියොත් උදේ නැගිටලා ටිෂු එකක් අරගෙන මූණ හොදන්න කලින් ටිෂු එක මුළු මූණටම තියලා මෙහෙම නිකන් තද කරන්න. තද කළේ ටිෂු එක ගත්තම ඒකේ පේනවා කොහෙද තෙල් තියෙන්නේ කොහෙද නැත්තේ කියලා. ඒක තමයි ලේසිම දේ. අධික වියලි හැමත් ඉතාමත්ම ලේසි හඳුනා ගන්න. හොඳටම තදයි හැම. හොඳටම පෝස් වැහිලා සිදුරු වැහිලා තදම තදයි හැම. මූණේ ඉරක් ඇඳත් මම හිතන්නේ ඇඳෙනවා. ඒ කියන්නේ වියලි සම පේනවා හොඳටම. සමහර අයගේ කොරල තත්වෙටම පත් වෙන තරම් වියලි. ඉතින් ඕගලන්ට ඒත් තේරෙන්නේ නැත්තම් හැම හඳුනා ගන්න ගොඩක් අය පටල ගන්නවා. මේ ටී සෝන් එක ටී අකුර ඇඳම ඒ හරිය තෙල් තියෙනකොට තෙල් සහිත සමට තියෙන ආලේපන පාවිච්චි කරන්න යනවා. ඕනම සමක් සඳහා තියෙන ආලේපන තමයි ඒ අය පාවිච්චි කරන්න ඕනේ. තෙල් බේරෙන තරමටම මුළු මූණෙම තෙල් නම් පමණක් ටී ට්‍රී ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න. ඒ වගේම ඇලෝ ෆේස් වොෂ් එකට යන්න අනිත් අය තෙල් අධික තෙල් ගලාගෙන එනවා නම් ඩේ ලෝෂන් සහ නයිට් ක්‍රීම් දෙකම තෙල් සහිත සමක් කියලා සඳහන් කරපු ඒවා පාවිච්චි කරන්න ඕනේ.
අන්න මෙලඟට තෝරාගත්ත තවත් ගැටලුවක් වලිමන සිට රෝෂදී කරුණාදේව තමයි ගැටලුව ඉදිරිපත් කරන්න බයිදතුමුනේ ඔබතුමාට මගේ වයස අවුරුදු 19යි ඩොක්ටර් නයිෆ් ෆයනස් ගන්න අසුණත් මම බයයි මහත් වේවිද කියලා මොකද බොහොම අමාරුවෙන් තමයි මම මගේ සිරුරේ හැඩේ පවත්වාගෙන යන්නේ කියලා එය සඳහන් කරනවා ඇත්තෙම මෙහි තියෙන සංකටක වලින් මහත් වීමක් සහ බාහිර කැලරි ප්‍රමාණයක් ශරීරයට ඇතුල් වෙන්නේ නැහැ. ඒක අපි කියන්නට ඕනේ. මෙහිදී තියෙන තවද මෙහි තියෙනවා මෙහි කිසිම සංකටකයක් නැහැ ස්ටෙරොයිඩ් කාණ්ඩයට. ඒ කියන්නේ අපිට දියවැඩියාව හා අපි මහත් වීමට අපි පොළඹවන කිසිම බෙහෙතක් ඕ සංකටකයක් මෙහි නැහැ. ඉතින් එයාට ඇත්තටම මේක ලබා ගැනීමෙන් සිදුවෙන්නේ එයාගේ සිරුර ඇත්තටම මනාව පවත්වා ගන්න උදව් වෙන එක තමයි. දැන් කයි විරි ගත්තත් ඒක තමයි වෙන්නේ. ඒ වගේම ෆයින් බාග් එක්ස්ට්‍රැක්ට් ඒ වගේම පම්කින් සීඩ් එක්ස්ට්‍රැක්ට් මෙන්න මේ දේවල් මෙහි ඉතාමත් වඩංගු සුවිශේෂී සංඝටක. ඒ වගේ තියෙනවා OPC කියලා ඔලිගොමෙරික් ප්‍රොවෙන්තොසයිනින්. ඉතින් මේවා සුපර් ප්‍රතිඔක්සිකාරක. සුපර් කියන්නේ අර නිකම් ප්‍රතිඔක්සිකාරකත් නෙවෙයි සුපර්. මේවා මගින් ප්‍රතිජීවක ගුණ පිළිකා සෛලනසන ගුණ ඒ වගේම වෙනත් වෙනත් සංකූලතා නැති කරන විශාල වශයෙන්ම ගුණ ගොඩාක් මේ වගේ අඩංගු වෙනවා ලක්ෂණ ගොඩක් අඩංගු වෙනවා. ඉතින් මේ මගින් එයාට මං හිතන්නේ අවුරුදු 19 නිසා හොඳ කාලයක් මේක පටන් ගන්න. ඇත්තටම අවුරුදු 18ක් ඉවරයි. ඉතින් එයාගේ සිරුර හැඩේ පවත්වා ගැනීම සහ ඒ මගින් එයාගේ පහපත් භාවය පවත්වා ගැනීමට උපකාරී වෙනවා. අවදී නොන්න නැවත වතාවක් ඔබට සඳහන් කරන්නම් ඔබටත් පුළුවන් වැඩි විස්තර දැන කියා ගන්න මේ නිෂ්පාදනයන් පිළිබඳව 077.1037.95 හෝ 077.1037.97 ඔබට ලියන්න හැකියාවක් තිබෙනවා. ආයිෆා මෑන් නියුට්‍රපොත් ගයක සමාගම මායිලිය ජායල කියන ලිපිනයට අමතක කරන්න එපා. ඔන්න ඔබට පුළුවන් ෆේස්බුක් කරා තෝන් සමගින් සම්බන්ධ වෙන්න ෆේස්බුක් පිටුවට පිවිසෙන්න නයිව් හර්බ්ස් කියන ෆේස්බුක් පිටුවට. ජැකී තවත් ගැටලුවක් තෝරා ගන්නවා. දබුල්ලේ සිට හන්සි පෙරේරා ඉදිරිපත් කරන ගැටලුවක් අය සඳහන් කරනවා. ගැටලු දෙකක් පිළිබඳව. එක ගැටලුවක් තමයි හැමෝම කියනවානේ දැන් කොමාරිකා ජෙල් ගැන මිස්. ඒ වගේම හැම නිෂ්පාදනයකින්ම කියන්නේ වෙළඳපළේ තිබෙන සුවිශේෂම නිෂ්පාදනය එයාගේ නිෂ්පාදනය බවයි. ඔබත් කියන්නේ එයමද කියලා ඒ ගැටලු වගේම අර කොමාරිකා ජෙල් පිළිබඳවත් අහලා තිබෙනවා. ඇලෝ ජෙල් කෝමාරිකා ජෙල් කියන්නේ ඇලෝ ජෙල්. ඇලෝ ජෙල් එක ඉතාමත්ම ජනප්‍රියයි. ඒ හින්දා දැන් වෙළඳපළට නොයෙකුත් විවිධ වර්ණවලින් ඇලෝ ජෙල් ඇවිල්ලා තියෙනවා. නමුත් මතක තියාගන්න බ්ලීචින් ආසාදන වලට තියෙන එකම විසඳුම නයිවර්බ්ස් එකේ ඇලෝ ජෙල්. ඔගොල්ලෝ ඇලෝ ජෙල් ගන්නකොට නයිවර්බ්ස් කියලා බලන්න වැඩියෙන්ම බ්ලීචින් ආසාදන තියෙන අය. මොකද වෙන වෙන ඇලෝ ජෙල් පාවිච්චි කළා සුව වුණ නැහැ වැඩි වුණා. එහෙම නැත්නම් සැරව ගැලුවා. ඒ වගේ අපිට නොයෙකුත් කම්ප්ලේන්ස් එනවා. ඉතින් ඒ පාවිච්චි කරලා වැරදි දේ පාවිච්චි කරලා අපිට කියනවට වඩා ඔබ නම බලලා ගත්තොත් ඔබට වරදින්නේ නැහැ. ඇලෝ ජෙල් එකෙත් ගොඩාක් මේ ඇවිල්ලා තියෙනවා මේ ඇඟට වෙනම ඇලෝ ජෙල් මූණට ඇලෝ වෙනම ඇලෝ ජෙල් එහෙම එකක් නැහැ. කෝමාරිකා කිව්වොත් මුළු හිසේ සිට පතුල දක්වාම එකම කෝමාරිකා වර්ගයයි තියෙන්නේ මේ ලෝකේ. වෙන කොහෙවත් මං දැකලා නැහැ අපි අහලවත් නැහැ මේ ඇඟට හරියන ඇලෝ ජෙල් මේ කෝමාරිකා පැලයක් එහෙම නැත්නම් මූණට හරියන කෝමාරිකා පැලයක් කියලා වෙන් වෙන් වශයෙන් නැහැ. ඉතින් ඇලෝ ජෙල් කිව්වොත් එක ඇලෝ ජෙල් එකයි තියෙන්නේ. ප්‍රමිතිය හොඳ නම් ගන්න ඕනේ. මං හිතන්නේ කැප්සියුල් වර්ග ගැන කතා කරොත් ගොඩාක් අය මේ කියනවා තමයි ඒක හරි අපේ එක තමයි සුවිශේෂම. කැප්සියුල් විතරක් නෙවෙයි මං හිතා ආලේපන උනත් කියන්නේ අපේ එක තමයි සුවිශේෂම කිය කිය හැම කෙනාම අපේ එක සුවිශේෂයි අපේ එක සුවිශේෂයි කියන එක දිගින් දිගටම කියනවා. නමුත් සුවිශේෂම වෙන්නේ මේ අංග ටික තිබ්බොත්. ඉතින් ඕගොල්ලෝ තීරණය කරන්න මේ අංග තියෙනවද ඔබ ගන්න එකේ. එහෙමනම් ඒක සුවිශේෂයි. පළවෙනි දේ ප්‍රමිතිය. ප්‍රමිතිය කියලා ගත්තම ඒක දැන් ප්‍රොඩක්ට් එකක් නම් ආලේපනයක් නම් ජාතික ඖෂධ නියාමන අධිකාරිය රෙජිස්ටර් විය යුතුමයි. කැප්සියුල් එකක් නම් ISO කියන ෆුඩ් ඇන්ඩ් සේෆ්ටි සහතිකය තිබිය යුතුමයි. දැන් මම මේ දෙක කියනකොට තව සහතික 10ක් 15ක් තියෙන්න පුළුවන්. දැන් අපේ ප්‍රොඩක්ට් එකටත් WHO කියන World Health Organization සහතිකය තියෙනවා. BDIH කියන ජර්මන් සර්ටිෆිකේට් එක තියෙනවා. කිසිම ලංකාවේ වෙන කිසිම ප්‍රොඩක්ට් එකකට හම්බෙච්ච නැති ජර්මන් සර්ටිෆිකේට් එක. ඒක ඉතාමත්ම සුවිශේෂ සර්ටිෆිකේට් එකක්. ඒ වගේම තමයි TGA කියන්නේ ඔස්ට්‍රේලියාවෙත් අලෙවි කරන්න සුදුසුයි කියන සහතිකෙත් අපේ කැප්සියුල් වලට තියෙනවා. නමුත් ඒ හැම දෙයක්ම අභිබවා ගිහිල්ලා මේ ISO කියන ෆුඩ් ඇන්ඩ් සේෆ්ටි ආහාර අතිරේකයක් මයි කියන සහතිකේ තියෙනවද කියලා බලන්න. පළවෙනි එක ප්‍රමිතිය, ඊට පස්සේ සර්ටිෆිකේට් එක, අවශ්‍ය සහතිකේ, ඊට පස්සේ බලන්න මේක සොෆ්ට් ජෙලටින්ද කියලා. සොෆ්ට් ජෙලටින් විය යුතුමයි ආහාර අතිරේකයක්. දැන් මෙතනදි ටැබ්ලට් ෆෝම් එක ගත්තොත් ඒක ගොඩක් පරණ ක්‍රමයක්. ටැබ්ලට් ෆෝම් එකට දාන්න බෑ
ඔයිල් වර්ගේ ඔයිල් බේස් එකෙන් එන ඒවා. ඒ කියන්නේ ප්‍රිම් රෝස් මලේ සාරය දාන්න බෑ. ඒවා තිබිය යුතුමනේ හැමකට ඒක දාන්න බෑ. ඒ වගේම වීට් ජර්ම් ඔයිල් මේ ඔයිල් බේස් එකෙන් එන ඒවා ටැබ්ලට් ෆෝම් එකෙන් පවුඩර් ෆෝම් කරලා දාන්න බෑ. එහෙම දැම්මොත් ලොකු ගාණක් යන උගලන්ට දරා ගන්න බැරි තරම් එක කැප්සියුල් එකක් ගන්න වෙනවා. ඉතින් එතකොට උගලන් හිතලා බලන්න ටැබ්ලට් ෆෝම් එකෙන් ගන්නව නම් යම් දෙයක් උගලන් ඒක ඇඟට 100% උරා ගන්නවද සමහර වෙලාවට මිලෙන් ඒක ලාභ ඇති ඒක මේ මේ දරා ගන්න පුළුවන් ඇති ගාන නමුත් අරගෙන අවුරුදු ගණන් ගොඩාක් ගන්න ඕනේ පොඩි ප්‍රතිඵලයක් හරි පේන්න හැබැයි අනිත් දේ තමයි ඔබ ගන්න කැප්සියුල් එකේ බලන්න බෙහෙත් වර්ග අඩංගුද මැංගනීස් සිලිකන් සෝඩියම් අඩංගු නම් ඒක උසස් ගණයේ එකක් නෙමෙයි. එහෙම නැත්නම් අර හැමෝම කියන අපේ එක තමයි හොඳම අපේ එක හොඳම කියලා වැඩක් නැහැ. මෙවැනි මේ දේවල් බලන්න ප්‍රමිතිය අවශ්‍යම සහතිකේ මැංගනීස් සිලිකන් සෝඩියම් වගේ බෙහෙත් අඩංගුද අදි මාත්‍රාවල් බයොටින් 0.5ට වඩා අඩංගුද විටමින් ඊ 15.5ට වඩා අඩංගුද මේ හැම දෙයක්ම බලන්න. ඒ බලනකොට උගලන්ට තේරෙනවා මොකද්ද සුවිශේෂ. අපි කියාගන්නේ අපේ එක සුවිශේෂමයි කියලා ඔබ තීරණය කරන්න ඔබ ගන්න එක සුවිශේෂද නැද්ද කියලා. ඔව් ඒ වගේම තමයි මේ දැන් ලැබෙන දුරකථන මාර්ගය ඔස්සේ ගෙරින් සම්බන්ධ වෙලා හපු ගාණයක් තමයි රත්මලානී සිට සුමුතු මේ බ්ලීචින් ආසාදනයක් සුව වුණාම හඳුනාගන්නේ කොහොමද කියලා අපි තමත් කෙටියෙන් පිළිතුරක් ලබා දෙමුද? ඔව් බ්ලීචින් ආසාදනයක් සුව වුණාම හඳුනා ගන්න බැහැ උඩින් බලලා. ගොඩක් අය මේ මාසයක් දෙකක් පාවිච්චි කරනකොට ඇලෝ ෆේස් වෝෂ් ඇලෝ ජෙල් නයිබ්‍රෝස් බෙබිලි ටික බහැලා යනවා. ඉක්මනට නයිෆ් ඇනස් වලට මාරු වෙනවා. ඒක කරන්න එපා. මාස 8ක් 10ක්වත් යනවා ब्लीचिंग ආසාදනය සුව වෙන මොකද සෛලවලට මේක ඇතුල් වුණාට පස්සේ ඉතාමත්ම අමාරුයි ඒක සුව කරන්න. ඉතින් හොඳම දේ තමයි ඇවිල්ලා හැම චෙක් කරගන්න. ඕගොල්ලෝ කාලයක් පාවිච්චි කරලා නැවතත් ඕක නොමිලේනේ අපි කරන්නේ. කටුබැද්දෙත් මීගමුවේ සලොන්ජකී ආයතනයේ බැඳි සැදී පැදී සිටිනවා. ඕගලන්ට නොමිලේ ඒක සපයන්. ඉතින් ඇවිල්ලා හැම චෙක් කරගත්තම ඕගලන්ටම පේනවා මුලින් චෙක් කරනහමයි දැන් චෙක් කරනහමයි කොච්චර වෙනස්ද කියලා. චෙක් කරගන්න. ඔව් ඉතින් අන්නේ අද දවසේදී අපිට ලැබුණු කාල වේලාවත් එක්ක අපි ඔබේ ගැටළු වලට විසඳුම් ලබා දුන්නේ. ඉතින් වෙනද වගේම නිරෝගිමත් පැහැපත්කම් පිළිබඳව දැනුවත් කරන්න අපිත් එක්ක එකතු වුණාට ජැකී ඔබටත් ඒ වගේම තමයි වෛද්‍යතුමනි ඔබතුමාට දෙයින් මසතුන්තන. ආයිබන් සුබදාස. ආයිබන් සුබදාස. ඉතින් අපි මේ සෝදානම කෙටි විරාමයක් ලබාගෙන නැවතත් එක්මනින්ම එකතු වෙන්න. එම වැඩසටහන ඔබ වෙත ගෙන ආවේ පැහැපත් බව ආරක්ෂා කිරීමට Life Herbs නිරෝගී පැහැපත් සමකට.